කලාව කියන්නේ හරි අපූර්ව දෙයක්. කලාව අපිව රසයෙන් චමත්කාරයෙන් වෙනම ලෝකයකට රැගෙන යනවා. එවිට අපේ මනසට දැනෙන සුවය සතුට මෙතෙක්යි කියලා වචනකින් කියා නිම කරන්න බෑ. ඒ වගේම ජීවිතයට එකතු කරගන්න අර්ථාන්විත යමක් ලබා දෙනවා. ඉතින් එහෙවු කලාවේ රස භාව සොයායට අපූර්ව යාත්‍රාව. කලාමංජරි අපි අදත් ආවා. चित्र विषय बहुम पुलुल वापसरेक विहिदी पैतरी तीन दयाक केनेकुट निर्माण शिल्पेकुट नव मान्युस्से अलुताक्षण्यौस्से थमन खमति विधिहट मे विषय मेहवागनी मे ऐति तीन अन्वगे चित्रकलावे नव मान्यन स्वयन बहुम निर्माणशीली तरुणेक अपिट हमूना एनिसाम अपि कला मंजरी तुलिन बहुव ओबट हनुन्वादिन्न हेतु अहु नमिन नुवन चामिक मम नुवंचामिक मगे गम गाल पोड़ी काले पियागे आभाषितिक चित्रकलावट ने मृगेन इतनला नमूत मगे चित्रकलावट चित्रशिल्पी सकास्वेन मेदेन मूलिकाड़ीताल मेटेन सौंदर्यकला विश्वविद्यालय अतुल्यम तेक् इतनी मम इतन मगे कलाजीवते विशाल हरऊ लक्ष्यक्यन मम शैली किहिपेकिव निर्माण कर विशेष लोके ताक्षणिस्ट अद्दि सहन दिवलतीनो वगे तम दंग आट्यतुले सहन विनस्कम सिद्धविलातीनो मे ताक्षण तेक् एका तेक् वर्तमान गुडाग्दुरट अर कैंडस्क सह पिंसलटम हुरुवेला नह आटिस्कन के नाइट वेडिय विशाल वपसरीयक वेडकर माव कलाकार लंका वेतल गुडक स्मति उन्मे मम पोर्ट्रेट आर्टिस्ट कनेक् विधियट मम अनुगमने करपु नव शैली अतेक् मम शैली किहिपेकिन सिद्धुम निर्माण करणीयुना मम रियलिस्टिक विधियट एंदा इतकोट लोपोली आर्ट करा वे वगे शैली किहिपेक शैली अनुगमने करा ये अतुले मम हेवुवा विनासडियाकुवागन उत्साह करा सामान्य सांप्रदायिक क्रमे बहरवेला अलुत विधियकट कोहोमद अपि दाकिन्न कियन गन अदहसक गन्न इतकोट तमयि मट अहूने मे अलुत शैलिय मम हेडतल भावित अदीन चित्रसीतुम शैली कथाकर दनट लंकावेतुले मठ मुनगेरने तवत् आटिस्ला मे शैली अनुगमने करलाम निर्माण कर यदन दोके अर्जेंटीना एक आर्टिस्ट के पेब्लो लोबाटो गियला या तमय मे मे सिम शैली अनुगमने करलाट्रेट अदीन आर्टिस्ट कनेक्ट इन्े इतकोट यागे सितुम मट लोकु बलपेम कति मे सदा यमुन दुड़क आर्टिस्टला हिटियाट याल गुड़क उत्साहकराने तात्विक शैलियन सितुम निर्माण करें तमय लोके गुड़क आर्टिस्ट इन्वा पोर्ट्रेट्स आर्टिस्ट विधि सलकन अमुत सियालम कराने रियलिस्टिक संप्रदाय तमय अनुगमने कराने इतकोट मटावश्यूना मे दिहा विनाधिक बला इतकोट तम ये लोबाटो की शिल्पिया मट मुनगहेन्नी इतकोट मम उत्साह कोहुमद किला दंग सामान्य अभी तात्विक विधि अंदी उत्साह मूनेतीन हेड ए विधिट मतुकरण एलिया अंदर पेन्नला वेन्न पुलवांग ए विधिट कोहुमद हरियट मतुकरण नमूद मेतन ईट वेडिये तरम असीरु वेडे एक अंगिता गुडक्काय पेलमेन्नी नैत्ते मे विधि शैलिया अनुगमने करण नमूद मुखदो हेतु हेडत्कन गणुदेनु मगे लघु कैमत्ना ये विधि गणुदेनुकर हेडत्क् मम ग्राफिक डिजाइनर के विधि मूलिम रेकिया अवकरे इतने मम मगे मम वेडकर
මේ හැඩතල එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියන එක ගැන තමයි මගේ අවධානය යොමු වුනේ. එතනදිත් විශේෂ වෙන්නේ මෙන්න මේ පෝට්‍රේට් එකක් අඳිද්දි අපි කොහොමද හැඩතල වලින් කරගන්නේ කියන එක. ඒක නිකම්ම කෙනෙක්ව ඇඳීමක් නෙමෙයි. එතනින් එහාට ගියපු දෙයක්. දැන් අපිට ලෝකේ ආටිස්ලා ගැන කතා කරද්දි ගොඩක් ඔය ෂේප්ස් වලින් වැඩ කරපු අය ගැන කතා කරද්දි අපිට මතක් වෙනවා පිකාසෝ, එතකොට ඩාලි, ඔය වගේ ආටිස්ලා ගොඩක් ඉඳලා ලංකාවෙත් ඉන්නවා. දැන් කවුද එච්.ඒ. කරුණාරත්න, එතකොට ජෝර්ජ් කීට් ගැන කතා කරද්දි එයාලා ගොඩක් වැඩ කරේ මෙන්න මේ හැඩතලත් එක්ක. එයාලා ගොඩක් අර සාම්ප්‍රදායික තාත්වික ශෛලියෙන් බැහැර වෙලා එයාලා අලුත් හැඩ හොයාගෙන ගියා. විවිධ හැඩ විවිධ විදිහට කියව ගන්න උත්සාහ කරා ආර්ට් වර්ක් එකක් පිළිබඳව. එතකොට ඒ යද්දි තමයි එයාලා හැඩතල ඔස්සේ අලුත් කතාවක් ගොඩනගන්න හැදුවේ. අන්න ඒ එතකොට තමයි දැන් මටත් අවශ්‍ය වුණා පොඩි වෙනසක් කරන්න. ආපු දැන් ලංකාවේ ගොඩාක් ආටිස්ලා ඉන්නවා ඩිජිටල් මාධ්‍යෙන් නිර්මාණකරණයේ නියැලෙන. මේ සිතුවම් සම්ප්‍රදායයේ තියෙන විශේෂත්වය තමයි මේක හුදෙක්ම අර කෙනෙක්ව නැවත පිටපත් කිරීමක් නෙමෙයි. එතෙන්දි කරන්නේ කොහොමද එයාගේ ඊට එහා ගිහිල්ලා එයාගේ ගති ලක්ෂණ කොහොමද පෙන්වන්නේ, නැත්තම් එයාගේ මේ හැඟීම් කොහොමද, එයා හුදෙක් රූපේ නොපෙන්වා කොහොමද එයාව අපි කියවගන්නේ කියන එක. පෝට්‍රේට් විතරක් නෙමෙයි මෙම ශෛලිය භාවිතාවෙන් කරන්නේ. මම ඊට අමතරව ඉලස්ට්‍රේෂන් අදිනවා, ඉලස්ට්‍රේෂන් ඩ්‍රොයින්ස් කරනවා ගොඩක්. ඒ විදිහට තමයි වගේ මේ සිතුවම් සම්ප්‍රදාය වර්ධනය කරගෙන යන්නේ. තාමත් මම ඉන්නේ තාමත් ආරම්භයේ විතරයි. මට තව සෑහෙන දුර යන්න තියෙනවා, තව ගොඩක් දේවල් හොයාගන්න තියෙනවා. විශේෂයෙන් දැන් මට මේ සිතුවම් ශෛලිය මගේම එකක් විදිහට මම තව වර්ධනය කරගන්න අවශ්‍යයි. ඒ වගේ සෑහෙන මම තාම ලදරු අවදියේ ඉන්නේ කියලා කිව්වොත් හරි, ආටිස්ට් කෙනෙක්ට තමන්ගේ වර්ක් එකත් එක්ක කරන්න පුළුවන් ගනුදෙනුව සීමාවක් නැහැ. ඒක අසීමාන්තිකයි. මට දැන් අද කෙනෙක් ඇඳලා ඉවර වෙලා ආයේ තව ටික දවසකින් එයාගේ බලද්දි මට පේන වෙනස් වෙනස් හැඩ පේනවා එයාගේ. වෙනස් වෙනස් හැඩතලවලින් ආයෙ අඳින්න පුළුවන් එයා. ඒ වගේම වැඩ කරන්න පුළුවන් සීමාවකුත් නැහැ. අවශ්‍ය වෙන්නේ අර අපි කොහොමද ඒක දිහා බලන විදිය කියන එක. ඒක දිනු කරගත්තොත් එච්චර අපහසු වැඩක් නෙමෙයි අපිට අලුත් විදියට කෙනෙක්ට හිතන්න පුළුවන් විදිය නිර්මාණයක් කරන එක. සාමාන්‍යයෙන් උපන්දිනයක් කියවහම අපි හැමෝගෙම ජීවිතේ හැම වසරකම බොහොම වැදගත් දවසක්. බොහෝ වෙලාවට අපි ඉතින් සාද පවත්වන එක තමයි කරන්නේ. හැබැයි ඉන්න එහාට ගිහිල්ලා වටින කියන වැඩක් කරන්න පුළුවන් නම් බොහොම වටිනවා. මේ කියන්නන්නේත් එහෙම දෙයක්. ප්‍රවීණ ගායක කීර්ති පැස්කෝල් මහත්මයාගේ උපන්දිනය පහුගියදා සැමරුවේ බොහොම අපූර්ව විදිහකට මහරගම පිළිකාරෝහලේ ඇටමිදුළු බද්ධ කිරීමේ ඒකකයට එතුමා ඇතුළු පරිත්‍යාගශීලී පිරිසකගේ දායකත්වයෙන් මේ උපන්දිනය සමරමින් බොහොම වටින වැඩක් කරා. මේ වටිනාකම නිසාම අපි මෙහෙම කෙටියෙන් ඔබට ඉගෙන කියන්න හිතුවා. ජීවිතේ සාමාන්‍යයෙන් මේ උපන්දිනය කියලා කියන්නේ හැමෝටම මේ බොහොම විශේෂ දවසක් සහ සතුට දනවන දවසක්. මේ දවසේ අපි එක එක විදිවලට අපේ උපන්දිනය සමරනවා. සමහරු පාටි දානවා, කේක් කපනවා. කේක් නම් ඉතින් අනිවාර්යයෙන්ම කපනවා නේ බොහෝ අය. බැරිම වුණොත් අපි කිරිබත් කෑල්ලක් හරි අපේ දුප්පත්කමට අපි කන්න ආසයි. ඒ වගේම සමහරු විවිධ සමාජ මෙහෙවර කරනවා. ඔය අතරින් මම බොහෝ කලක සිට තෝරගෙන තිබුණේ මොකක් හෝ විශේෂ
සමාජ මෙහෙවරක් කරන්න උපන්දිනේ දවසේ විශේෂයෙන් ඉතින් ඒ අනුව මම මේ ශාස්ත්‍රයේ පිවිසි කාලයේ සිටම විශේෂයෙන්ම ළමා නිවාසවලට අංග විකල එහෙම නැත්නම් ආබාධිත දරුවන් ඉන්න නිවාසවලට ඒ වගේම වැඩිහිටි නිවාසවලට බොහෝ සේවාවන් මම කරා සංගීත පාසල් දැම්මා සංගීත සම්දර්ශන කරා ඒ අයට සංගීත භාණ්ඩ අරන් දීලා ඒගොල්ලන්ට ඉගැන්නුවා මේ ආදි වශයෙන් බොහෝ සේවාවන් කරා ඔහොම ගිහිල්ලා ගිහිල්ලා මම හිතුවා මේක ටික ටික පොඩි මට්ටමේනේ ටිකක් හොඳ දෙකට දැනෙන දෙයක් කරන්න ඕනේ කියලා මේ කීර්ති පැස්කෝල් මහතාගේ සත්කාරය මේ මේ වැදගත් කාර්යයට දායක වෙන්න 100ට 100ක් මේකේ ඒ කියන්නේ මේ ඔබ දෙන මුදල් මේ රෝහලේ අහිංසක පිළිකා රෝගීන්ගේ ලියුකීමියා රෝගීන්ගේ සහ මල්ටිපල් මයලෝමා රෝගීන්ගේ මේ ඇටමිදුල් බද්ධ සඳහා යන බව ඒ ගැන මම වග වෙනවා ඒ වගේම මම ඉතාම ආසාවෙන් බලන් ඉන්නෝ 2022 ජනවාරි 29 අපි ආයි හමු වෙමු එදාටත් කීර්ති පැස්කල් මාතර සුභ උපන්දිනයක් කියලා සුභ පතමු අපි මේක තවත් එදා මීටත් වඩා දියුණු වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා අපේ අතීත හෙළ කලාකරුවා මොන තරම් සම්නමයක් හික්මීමක් ඉවසීමක් තිබුණු ප්‍රතිභා සම්පන්න නිර්මාණකරුවෙක්ද කියන කාරණාව වැටහෙනවා ඔවුන් කරපු නිර්මාණ නැවත පරීක්ෂා කරද්දී සඳකඩ පහන කියන්නේ මේ වගේ අපේ රටට සුවිශේෂී සංස්කෘතික උරුමයක් විදිහට හඳුනා ගන්න පුළුවන් නිර්මාණයක් ඉතින් මේ සඳකඩ පහනේ උරුමය ගැන මේ විකාශනය ගැන මේ වටිනාකම් ගැන අපි කතා බහ කර ඔබ දන්නවා අපි සූදානම් තවත් පියවරක් අද දවසේදීත් මේ විදියට ඉස්සරහට යන්න මේ සුවිශේෂ සඳකඩ පහන නිර්මාණයේ අපි ඉතාම මැනවින් රස විඳින ජාතියක් විදිහට අපි කවදාකවත් කල්පනා කරලා නැහැ මේ සඳකඩ පහන කොහොමද නිර්මාණය කළේ කියලා. තීරු වශයෙන් ගැනීම සඳහා මේ ගලේ සාමාන්‍යයෙන් ලකුණු කරගැනීමේ පොඩි කෝදුවක් පාවිච්චි කරලා තියෙනවා. වෘත්තාකාර හැඩේ අරන් තියෙන ජ්‍යාමිතික සැලැස්මක් සඳහා මේ විදිහට තීරු නිර්මාණය කරලා තියෙනවා. තමන්ගේ සත්ව රූප සම්පාදනය කිරීම සඳහා. ඉතින් මේක බොහොම වටින ගණිත මූලධර්ම ඒ කාලේ ගණිත මූලධර්ම ඉතාම පැහැදිලිව තිබුණා. අපි අවකන බුදු පිළිමේ සාකච්ඡා කරනකොට ඉතාම පැහැදිලිව මේ ගණිත මූලධර්ම අපි ඔබට ඉදිරිපත් කළා. ඊළඟට ඒගොල්ලෝ කරපු තාක්ෂණය තමයි මේ වගේ කැටයම් නිර්මාණය කළාට පස්සේ කැටයම් මැදීම කරනවා. ඒ කැටයම් මැදීම සඳහා ගල් පොයිය කියන කළු ගලින්ම හදාගත්තු යම්කිසි මූලධර්මයක් පාවිච්චි කරලා ගල මතුපිට අතුල්ලලා ජලය ඒ මතුපිට වක් කරමින් බොහෝ දේවල් කරලා තියෙනවා. සමහර විට ඔය ඇද්දත් කටයන් කලාවේ අපිට හම් වෙන අන්නාසි යුස වගේ දේවල් පාවිච්චි කරලා තියෙනවා. සමහර ග්‍රන්ථවල සඳහන් වෙනවා මේ කළු ගල් මොලොක් කිරීමේ බේතක් හොයාගෙන තිබෙනවා. හැබැයි අද වර්තමානයේ කවුරුවත් ඒ ගැන පරීක්ෂණ පවත්වලා නැහැ. නමුත් ඉතාම පැහැදිලිව කියන්න ඕනේ ජලය පදනම් කරගෙන මේ ගල් පොයියේ කියන උපකරණේ භාවිතා කරලා මේ සඳකඩ පානේ ඇත ආස්වැය ගවය සිංහා ඉතාම මැනවින් මට සිලුටි කිරීමේ තාක්ෂණය කරලා තිබෙනවා. ඔබ මං ආරාධනා කරනවා විසෝ මාලිගාවේ සඳකඩ පාන බලන් දෙන්න ඔබ මවිත කරයි මේ තරම් සියුම් දෑතින් කොහොමද මේ සඳකඩ පහන් නිර්මාණය කළේ කියලා. ලංකාවේ විවිධ බටහිර විචාරකින් මේ විදේශිකින් අපේ ශ්‍රී ලංකාව හොයාගෙන ඉන්නේ ඇයි? අපි පොඩ්ඩක් කල්පනා කරලා බලන්න මේ සුවිශේෂ කැටයම් මාලාව දිහා ඔවුන් මවිත වෙලා තිබෙනවා. ඇයි මවිත වෙන්න කාරණේ? ඔවුන්ගේ මේ ආයුධ නිර්මාණය කිරීමේ සියුම් තාක්ෂණය ශ්‍රී ලංකාව තුළ
දැක බලා ගන්න අපිට හම්බ වෙනවා මේ ඒ වුන් භාවිතා කළපු ගල් මෙවලම් මට සිල්ටු කරන සුවිශේෂ ආයුධ කීපයක් මම ඔබට ඉදිරිපත් කරන්න මේකෙන් තමයි ප්‍රධාන වශයෙන් මේ ගල් කටුවේ ඉරි ගහලා තියෙනවා මේකෙන් විශාල පහරක් එල්ල කළාම ඒ ඒ ගල් මට සිල්ටු වෙනවා ඊට පස්සේ මැදීම කරලා තියෙනවා ඊළඟ මෙයාගේ උල් කටු මේ කෙලවරට සමහර ඩයිමන්ඩ් වගේ දේවල් පාවිච්චි කරන අර මං කියව තෙරිපය කියන ප්‍රදේශයක අපිට හම්බ වෙනවා ඒ කාලේ පුරා විද්‍යාඥයෝ ඇඳුනවා මේක විවිධ විදියට පොළොවෙන් හම්බෙන්නේ අහසේ උල්කාපාත වලින් හම්බෙච්ච දේවල් අපේ පාරම්පරික ගැමියා තාමත් හම්බෙනවා ඔය ලංකාවේ ප්‍රධාන කඳුමුදුන් වල ඒවා අරගෙන ඒවා උණු කරලා අලකොළ වැවකෙන ස්ථානේ උණු කරලා ඒවා තියෙන පන්නරේ ඒ පන්නරේ කවදාකවත් අඩු වෙන්නේ තැප්‍රබේවෙන් කියන කඩු හදාපු පන්නරේ තමයි මේ මේ ශ්‍රී ලංකාවේ කැටයම් කලාවේ මේ ආයුධ නිර්මාණය කිරීම සඳහා භාවිතා කරලා තියෙනවා. ඊටාම කම්මල් සංස්කෘතියක් ලංකාවේ තුල තිබිලා තිබෙනවා. අද අපේ අවාසනාවට ඒ කම්මල් සංස්කෘතිය ටික ටික නැති වෙලා යනවා. මොකද ඒගොල්ලෝ ඒක පදම් කිරීමේ තාක්ෂණයක් තියෙනවා. ජලය කේන්ද්‍ර කරගෙන නාදල්ලේ හැඩේ අරගෙන ඒ නාදලු පාට එනකන් මේ ආයුධේ සන්නද්ධ වෙන්න ඕනේ. මේ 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 කූර මේ විදිහට වෙන්න ඕනේ කියලා ඊටාම ගැඹුරු කම්මල් තාක්ෂණය ලංකාව තුල දැක බලා ගන්න තිබුණා. ඉතින් අපිට අපේ මේ තාක්ෂණය නැති වෙලා යනවා. මොකද ඊටාම පැහැදිලිව කියන්න ඕන මේ වගේ සියුම් දෙයක් කරන්ද ඊටාම සියුම් උපකරණ පද්ධතියක් තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ගණිත මූලධර්ම පාවිච්චි කරලා තියෙනවා. මේ වගේ ආයුධ ක්‍රමයක් පාවිච්චි කරලා තියෙනවා. මේ ඊටාම ඒ දැනගත්තත් මේ සඳකඩ පාන නිර්මාණය කරනකොට අපි කල්පනා කරේ නැහැ. මේ පියුම නිර්මාණය කරනකොට මේ කොටස විතරක් මේ කලුගලේ උඩට නිර්මාණය කරන්න ඕනේ. ඒ උඩරේ නිර්මාණය කළා ඊට පස්සේ කොටස පහත් කළා නිර්මාණය කරන්න ඕනේ. එතකොට ඒ කැටය නිර්මාණය කරන්නේ පහත් කොටසේ. නෙළුම් මල කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සුවිශේෂ නිරූපණය කරන සංකේතයක්. මම ඒ ගැන පස්සේ ඔබට ඉදිරිපත් කරන්නම්. මේ මේ තියෙන සඳකඩ පානේ ව්‍යුහය නිර්මාණය වෙච්ච හැටි පියුම කරන කොටස පොඩ්ඩක් ඉස්සිලා කරනවා. පල්ලෙයා කොටස ඒ කලුගල ඉවත් කරලා පහල කොටස නිර්මාණය කරනවා. නිර්මාණය කළාට වාගේ කළාට පස්සේ මේ වාගේ ඊටාම අලංකාර සඳ කඩ පහනක් නිර්මාණය කරගන්න හැකියාව ලැබෙනවා මේ අතීත උරුමය අපේ ශ්‍රී ලංකාවේ ජන සංස්කෘතියේ උරුමය අපි රැකගන්න ඕන මේවා අත්හැරියොත් කවදාරි අපි අදීන අපේ සිංහල ජාතිය නැති වෙනවා වගේ වැඩක් වෙනවා අපි ඉතාම පැහැදිලිව කියන්න ඕනේ මේ සඳකඩ පහනේ ගණිත මූල ධර්මයේ තිබ්බත් මේ ශිල්පියාට වැඩක් නැහැ ගණිත මූල ධර්මයේ විතරක් නෙමෙයි ඔහුට තියෙන්න ඕන ප්‍රතිභා ඥානය ඒ ඥානය නැති වුනාම මේ මේක හරියට කරන්න බෑ කැතයි ඊළඟ මේ අලිය ආශ්‍රය ගවයා සිංහයා යංකති පිටපතක් අරගෙන රෙදිවල ඇඳලා ඒ රෙදිවලින් යටපැත්තේ අඟුරු ගාලා ඒ අඟුරු වලින් කලුගල මතු පිට ඒකේ ලාංඡනය අරගෙන ඊට පස්සේ තමයි මේ පිටපත් අරගෙන තියෙන්නේ මොකද අපි මම අධ්‍යයනය කරලා තියෙනවා මේ සෑම කැටයකම දුර ප්‍රමාණය සමානයි එහෙනම් ඒ දුර ප්‍රමාණය සමානුපාතික නම් යංකති අච්චුවකින් මේක දිගට පෙළගස්සලා තියෙනවා ඉතින් මේ සුවිශේෂ කතා මං හිතන්නේ ලංකාවේ ප්‍රථම වතාවට මේ සාකච්ඡා කරන්නේ සඳකඩ පාන අපේ පාරම්පරික උරුමය අපි රැක ගැනීම සඳහා අපි මේ තාක්ෂණය දැනගෙන විශ්වවිද්‍යාලවල මේ තාක්ෂණය උගන්වලා අපි සුවිශේෂ වශයෙන් මේ රටේ තියෙන අභිමානය ඊටාම මැනවින් ආරක්ෂාකරන ඔබත් එකතු වෙන්නට කියලා ඉල්ලමින් මම මේ සුවිශේෂ අවස්ථාවේ මතක් කරනවා සඳකඩ පානේ තාක්ෂණය අතිශය සංකීර්ණ වැඩපිළිවෙලක් කියන කතාව මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කර සිටිනවා කලාවට ආදරය කරන ඔබ වෙනුවෙන් අපි හැමදාමත් අලුත් දෙයක් ඉදිරිපත් කරන්න උත්සාහ කරනවා. ඉතින් අපත් එක්ක අත්වල් බැඳගෙන ඉන්න ඔබට බොහොමත්ම ස්තුතියි. ඔබේ අදහස්, යෝජනා, චෝදනා මේ සියල්ලම අපට එවන්න. අපේ ලිපිනය නිෂ්පාදිකා කලා මංජරි ස්වාධීන රූපවාහිනී සේවය වික්‍රමසිංහපුර බත්තරමුල්ල. අදට යන්න කාලය ඇවිල්ලා. ගිහින් එන්න. ජය වේවා. ජය වේවා.